pala hamo mo pinigan mga PUBG Mania Episode 5 Room Megator. Ada kian dona supirin na squad tiga kima play keranda. Oke balum. Ada number 2 team meke alut member kena kedua tiga nama Samurai kira. Setelah kesalahan kerana Mr. Devil, DCE Ghost, Samurai. Setelah itu main ini. Itu kota DCE itu nomor 2 team ni ke. Itu kota ada ganda bagai mana. Pasti agi team ni ke DCE team ni ke setelah Raybon Kanu itu lu team ni ke nomor 12 ni ke. Oh, then kita atulah setelah kemangin kita ne syukur tu pagi di mesin noda bahina ma, Mr. Demon dekat dia selang danda laki ayah nama dulu tu legend lah serata power serata serata nama kalau mungkin orang tu, oh Mr. Nolte, kalau mungkin kamu tu tadi bete kita team dekat, oh ada nang ecel loko rasa netway team dekai Mr. Nolte dah lalu tiernya. Ape epic con live winno super duper idi SD Asuran super ninja pika YT me pete number 19 meke innawa legend oh sarakolla weda patang karan thiyena e patten api balumu sarakolla monada karanne kiyala ichchara sarayeda kiyala api balumu sarakolla koi dinne by man knock kala innawa ashan etatten spray karna bala ganda zero dathya tiyenne sarakolla dc dula txm knock kenawa man in loser weda patan ganan pasi etenin number 16 mekai number 18 mekai lobby ekata giilla thiyenawa dan api balamu pasi agi team ni, secara kolla ini pasi agi team ni ke? Plan tu ke hitam set tak nak kerja di ni, penting Mr. Devil pada perang orang, kebalun Devil ke penting? Devil lagi ni nak kerja, oh John Wickat nak kerja, Mr. Devil, oh DC, Roshan nak kerja, itu kotor manghitan ni, Raven Danu. Revive करने वाला रोशन ना मैं पहले एक लंग टीम में के विकास नक्कलाई ना जो निक लोबी टक ही ला ओ आये ने रोशन नक्कलाती ना रेवन दानु डिफेंसिव पोजीशन ने कर और रेवन दानु नक्कलना इसी तमाई में वगैरह ओ ये तो कुछ विकास है तो जोनी का रेवन दानु की टीम में आधे काली मलोबी एक रहना ओ पिकाट ओ पिका मांगे था ने टीम में आके एमपी में नौकरा मांगे था मिस्टर नोट बहुत सा निकाटी है तो मैं नौकरे पिका नौकरा थी ना वाह मांगे था ने पिका के सेट के अनित्य के तो मैं पर जगह सामने रहते हैं नेट पे लगे हैं यार नेट पे टाइम कोहे कोहे द ये निकला अनि अनि टीम्स नंबर ये ना टाइम चिकर टीम हाथक तीनों एकाए देकाए दुनाए हाथरे पाए खाया ये हाथाए टीम हाथे में सेफ सोन में के इन्हें मुकद ए काटी ला ये ना दूर पर तरे आडूई बड़ा टीम्स आउट तूना टीम नंबर 12 GCE dulu lah, itu lu number 16 mereka.
දැන් අපි ඉතුරුලා ඉන්නේ ටීම් නම්බර් 13 ප්‍රභාත් යූටර්න් තම්බියා ලක්කිය ජීසී ටීම් එක ඊට පස්සේ නම්බර් 7 අපේ සුපිරි ටීම් එක සරකොල්ලා අශාන් වාසී උගියා නම්බර් 5 ඒගොල්ලන්ගේ තරහකාරය සෙට් එක කිව්වොත් ඉවරදී පිකා වයිටි සුපු බිලින්ජා එජි අසුරන් එපික් ඔන් ලයිව් ඔයගොල්ලන්ට මතක ඇති එපිසෝඩ් 4 එකේ කිල් 18කුත් එක්ක ඔක්කොම ස්ක්වාඩ් කිල් 24ක් කරගෙන චිකන් ඩින්නර් එක ගත්තේ මෙන්න මේ ටීම් එක පර්ෆෝමන්ස් අතින් ඉතාම උඩම තත්ත්වෙ ඉන්න සෙට් එකක් තමයි දැන් ඉතුරුලා තියෙන්නේ නම්බර් 4 එකේ අලුත් සෙට් එකක් ඉන්නවා මම මනේස් IX King ඇතුළු සෙට් එක 3 දෙනෙක් අතර ඉන්නේ සඳුන් ලොක්කා ඉන්නවා නම්බර් 3 ටීම් එකේ මිස්ටර් ඩීමන් ඉන්නවා පෑන් රාවා ෆෝරින් ප්ලේයර් කෙනෙක් ඉන්නවා නම්බර් 2 ඊට පස්සේ නම්බර් 2 ටීම් එකේ මිස්ටර් ඩෙවිල් ගොඩ කාලකට පස්සේ රූම් එකට සෙට් වෙන්නේ DCE බොස් අපේ ගැන්සි ක්ලෑන් එකේ නිව් ප්ලේයර් කෙනෙක් ඩීමන් සමුරායි අපේ අද ස්පෙෂල් ගෙස්ට් BTLDC අපි කලින් එපිසෝඩ් එක සම්බන්ධ කරගෙන අපි බලමු මෙතන ෆෑෂියක් යන්න වගේ යන්නේ නම්බර් 7 ටීම් එකයි ලෝඩ් එකේ නැති ප්‍රශ්නයක් තියෙනවා නම්බර් 7 ටීම් එක මේ පැත්තේ ඉන්නවා අපිට පේනවා ඒ පැත්තේ නම්බර් 1 ටීම් එක ඕ දැන් තමයි ලෝඩ් වුනේ sorry මේ පෑනින් රූල්ස් අනක් වෙනවා ඕ නම්බර් මෑනින් රූල්ස් ඇතුළු සෙට් එක අන්න HP ඔක්කොම බැක් ටු ලොබි වෙනදා වගේම සුපුරුදු ප්‍රහාරකාරී විලාසයට අවතීන වෙලා තියෙනවා නම්බර් 7 සෙට් එක දැන් එතකොට ටෝටල් ප්ලේස්ලා 23ක් ඉන්නවා ටීම් 6ක් ඉන්නවා බලමු දෙවෙනි ටීම් එක මේ පැත්තෙන් ලා ලූප් කරගෙන පොඩ්ඩක් පොඩ්ඩ ලෑස්ට් වෙනවා ෆයිනල් මැච් එකට එපික් වන් ලයිව් අශාන් අතර එතන මෙතන අලියක් කරනවා මට පේනවා ඔව් අශාන් නොක් කරලා තියෙනවා එපික් වන් ලයිව් නොක් කරලා තියෙනවා අශාන් තමයි නොක් කරලා තියෙන්නේ අපි බලමු ඉතින් මොකද්ද එන්නේ කියලා එපික් ෆ්ලෑෂ් එකක් වුණේ මදි සුපිරිම ටීම් දෙකක් ඔන්න මූණට මූණ ගැටිලා තියෙනවා එපික් ඔන් ලයිව් කුප්පු බිලින්චා ඔය සෙට් එක මේ පැත්තේ ඌයා පාසියා අෂාන් චරකොල්ල සෙට් එක ඉන්නේ ඔය කට්ටිය රොටේට් වෙනවා මට පේන හැටි කුප්පු බිලින්චා පිකා වයිටි රොටේට් වෙනවා එපික් ඔන් ලයිව් ස්මෝක් එක අස්සේ ඉන්නේ දැනට ලොකු ආබාධයක් නැහැ මට පේන හැටියට සුප්පි මැච් එක බලා ගන්න පුළුවන් අපිට ඕ මං හිතන්නේ නම්බර් 7 ටීම් එකෙත් දෙන්නෙක්ට අශාන්ටයි සරකොල්ලට පොඩ්ඩක් ඩැමේජ් වෙලා තින්නේ. පස්සේ ඒ පැත්තෙන් රොටේට් වෙනවා ඌයත් එක්ක. ඔය මේගොල්ලෝ ඔක්කොම ඩිෆෙන්සිව් පොෂන් වල ඉන්නේ. ඉතාලම හොඳ තීරණයක් මේ වෙලාවේ හැටියට රොටේට් වෙලා ගාන්ට ප්ලේස්මන්ට් ටික බලාගත්තා නම් මං හිතන්නේ මේකෙන් එක ටීම් එකකට ඉස්සරහට යන්න පුළුවන්, කට්ටියකට ගෙදර යන්න පුළුවන්. ඕ රොටේට් වෙනවා SG අසුරන් පල්ලයට බැස්සා කුකුලින්ජ පල්ලයට බැස්සා ඕ එපික් ඔන් ලයිව් පල්ලයට පැන්නා පිකා වයිටිත් ඔන්න පොඩ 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 පිටිපස්සට යනවා අපි බලමු මොකද වෙන්නේ කියලා ඕ මං හිතන්නේ ෂොට් එකක් ගන්න ට්‍රයි කරනවා සරා කොල්ලට නැත්නම් අශාන්ට UVI මේ පැත්තෙන් සෙට් එක වම් පැත්තෙන් රොටේට් වෙනවා අපි බලමු මොනවා වේවි කියලා ඕ පසියා පසියාට පේනවා මං හිතන්නේ පිකා වයිටි ඉන්නවා පසියා පල්ලයට යනවා බලමු මොන වගේ ආගේ තත්ත්වයක් එයිද කියලා. ඕ කට්ටිය පල්ලයට බැස්සා ඒක හින්දා හරි ඇන්ගල් එක ෂොට් එකක් ගන්න බෑ මං හිතන්නේ පසීට. උගිය උදේ ඉන්නවා. ඔ පසියත් ඉස්සරහට එනවා. ඔ කට්ටිය ආයේ රයිට් සයිඩ් එකෙන් රොටේට් වෙනවා කුකු විලින්ජ නම්බර් 5 ටීම් එක මාරම ටැක්ටික්ස් කියන්න තියෙන්නේ එච්චරයි. එහෙම තමයි ප්ලේස්ල සෙල්ලම් කරන්න ඕන. අන්තිම වෙනකම් මැච් එක අතාරින්න හොඳ නැහැ. පිකාවයිටියට ඩැමේජ් කරනවා උවියා මේව කරන්නේ ඕ පිකාවයිටි පිකාවයිටි වෙනක් කරනවා අශාන් පිකාවයිටි වෙනක් කරන්නේ ඕ ගල පිටිපස්සට යනවා පිකාවයිටි ඕ දැන් පොඩ්ඩක් තත්ත්වය භයානකයි පිකාවයිටි දෙපැත්තටම ඇදලා තිනේ උවියා නොක් කරනවා එපික් ඔන් ලයිව් තමයි උවියා වෙනක් කරන්නේ ඕ ග්‍රෙනේඩ් එකක් දානවා ඒකට තව ඩැමේජ් වුණා ඕ කුක්ක බිලෙන් ජව නොක් කරනවා අශාන් පිකා වයිටිව කිල් කරනවා ග්‍රෙනේඩ් එකකින් ඕ පිකා වයිටි මේ අවස්ථාවේදී ලෝබියට යනවා දැන් නම්බර් 7 ටීම් එකේ
තුන් දෙනෙක් ඉන්නවා එපික් ඔන්ලයින් ඔක්කලා ඉන්නේ ඉස්සරහට එනවා එච්චි අසුරන්ට මොනවත් කරගන්න පුළුවන් වේද ඕ යාස්තවදී එපික් ඔන්ලයින් එච්චි අසුරන් ඇතුළු සෙට් එක එළියට එනවා ඕ නම්බර් 3 ඒ ඇස්සේ ඌය ඉන්න පොසෙන් එක දෙනවා ඕ බයික් එකෙන් ඉන්නේ මොනවද කරන්නේ යනවාද කියලා දෙවියෝ තමයි දන්නේ ඕ පාසියා පස්සෙන් එනවා බලන්න පාසියාගේ ඇන්ගල් එකෙන් අපේ පොඩ පොඩ උදේනවා ඕ රාව කිල් වෙනවා මම සස පාසියා තමයි කිල් එක ගන්නේ ඌය ඩැමේජ් වල ඌය නොක් කියලා ඉන්නේ ඕ ඇත්තට මේ පොඩි පොඩි ටයිම් එකේ සුපිරි මැච් එකක් ගියේ නම්බර් 7 ප්ලෑනින් හොඳයි කුබලින්ජගේ ටීම් එක එපික් සෙට් එක කලින් අද ඒගොල්ලන්ට යන්න උනා ඒගොල්ලන්ගේ ටැක්ටික් සුපිරි ගෙවුනාට මොනවාම හේතුවක් කිම්දා අරියටම ඒගොල්ලන්ට අවසාන වටේට යන්න චාන්ස් එක නැති වුණා අපි බලමු ඊළඟට අනිත් සෙට් එක මොනවද කරන්න කියලා මිස්ටර් ඩීමන් ඇතුළු සෙට් එක පසිය ඇතුළු සෙට් එකේ ඉන්නවා එතකොට ඔක්කොම ටීම් පහක් ඉන්නවා මිස්ටර් ඩෙවිල් ඇතුළු සෙට් එක ස්කොඩ් එක ඉන්නවා සෝන් එක ඇතුලේ EW ලක්කිය ගැන්සිය ඔෆිෂියල් ටීම් එකත් සෝන් එක ඇතුලේ ඉන්නේ එතකොට නම්බර් 4 ටීම් එක තාමත් සර්වයිව් වෙලා එක කිල් එකක්වත් ගන්න නැතුව සෝන් එකෙන් පිට ඉන්නවා මිස්ටර් ඩීමන් ගේ කට්ටිය තාම කිල් කරන්නේ එතකොට නම්බර් 7 ටීම් එක සරකොල්ල කිල් 3යි අශාන් කිල් 5යි පාසියා කිල් 3යි ඌය කිල් 1යි ඔක්කොම වගේ කිල්ස් අරගෙන වෙනදාගේම ඉස්සරහට එනවා ඕ ලකියා ලකියා ගෑන්ගල් එකේ බලමු ලකියා ෂොට් එකක් දීලා තියෙනවා මං හිතන්නේ අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා එපැත්තේ ඕ DC ට ගහලා තින්නේ ඕ මං හිතන්නේ මෙතන ලොකු වලියක් යනවා මං හිතන්නේ ගෝස්ට් ඔක්කොම ඉස්සරහට ෆෝවර්ඩ් වෙලා ඕ ඉස්සරහට කිල්ල ඉන්නේ ඩිෆෙන්සිව් පොෂන් එකේ දෙකලොත් ඉන්නේ ඩීමන් සමුරායි එපැත්තේ ඉන්නවා ඕ ලකියා ලකියට ජීසී ඔෆිෂියල් ටීම් එක මේ පැත්තේ ඉන්නවා අපි බලමු මොකද වෙන්නේ කියලා මෙතන මතක් කරන්න ඕන නම්බර් 13 එකේ ඉන්න හොඳම ප්ලේයර් සෙට් එකක් ඒ කියන්නේ ජීසී ඊ ක්ලෑන් එකේ ඉන්න හොඳම සෙට් එකක් තමයි මේ ඉන්නේ ජීසී ලකියා එතකොට ඒගොල්ලත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ප්‍රබාත් ජීසී මතකයි කලින් එපිසෝඩ් එකට ඒ කියන්නේ එපිසෝඩ් නම්බර් 3 එකේ චිකන් ඩිනර් එකක් ප්ලේයර් ප්‍රබාත් මේ පැත්තේ මිස්ටර් ඩීමන් ඉන්නවා මිස්ටර් ඩීමන් ඩැමේජ් වෙලා ඉන්නේ මිස්ටර් ඩීමන්ට ස්ප්‍රේ කරන්නේ ඔව් පසියටත් මං හිතන්නේ පසියත් නොක් වුණා අපි බලමු මොකද වෙන්නේ කියලා පැත්තේ ඔව් පසිය නොක් කියලා ඉන්නේ අපි බලමු මොකද වෙන්නේ කියලා ඔව් නම්බර් 4 ටීම් එකේ සුදීප් නොක් කියලා ඉන්නවා මනේස් ඉන්නවා කවර් එකක් අරගෙන ඔව් උබිය රොටේට් වෙනවා ඔව් ආශානුත් නොක්කලා ඉන්නේ පසියත් නොක්කලා ඉන්නේ ඕ නම්බර් 14 එකේ ඕ අවාසනාවට උවියන් නොක්කලා ඉන්න දැන් සරකොල්ල විතරයි ඉතුරුලා ඉන්නේ ඕ උවියා ලොබියට යනවා මානේ තමයි කිල් එක ගන්නෙ ඕ සරකොල්ල පසියව මේ අවස්ථාවේ රිවයිව් කරනවා එයාට උටුර බලමු මොකද වෙන්නේ කියලා ඕ ආශේනොත් මං හිතන්නේ බේරිලා ඉන්නේ උවියා විතරයි කිල්ලුනේ ඕ අශේන් එක්කෙනෙක් නොක් කරනවා ඕ උතානත් හොඳයි තාමත් හොඳයි අපි බලමු කොහමද ඕ බහට නොක් ඕ මං හිතන්නේ මනේ සතුළු සෙට් එකක් ලොබියට යනවා තාමත් හොඳයි හැබැයි එක්කෙනෙක්ට සැක්‍රිෆයිස් කරන්න වුණා මේ වික්ටරි එක ගන්න අපි බලමු ඒ පැත්තෙන් ඕ නම්බර් 3 ටීම් එකත් එක්ක ක්‍රෑෂ් එකක් තියෙන්නේ ඕ ඉස්සරහට යනවා තම්බියා ද පිටිපස්සේ ඉන්නේ සඳුන් ලොක්කයි මිස්ටර් ඩීමන් සඳුන් නොක්කලා ඉන්නේ රිවයිව් කරනවා මිස්ටර් ඩීමන් ඔය පනිනවා ඔව් ඔය අකල් ලගානවා ඔව් සඳුන් නොක්කනවා පැත්තේ ඔව් ඩීමන් නොක්කනවා ඒ ඇතුළු ඒ සෙට් එක ගෙදර යනවා ඔව් ප්‍රභාතුතේ ඇස්සේ හොඳ වෙලාවට හොඳ ටයිමින් එකක් බලලා කිරිස් ටික් ගත්තා ගෝස් මෙතන ඉන්නවා දොස් නොක්කලා මං හිතන්නේ බෑන්ඩේජ් සප්ලයි කරන ගමන් ඉන්නේ දැන් ඔක්කොම ටීම් 3යි ප්ලේස්ලා 8යි අපි බලමු කොහොමද තත්ත්වය තියෙන්නේ කියලා දැනට
නම්බර් 7 එකේ DC ගෝස් සමුරායි DC ඉන්නවා මිස්ටර් ඩෙවිල් කිල් එකක් අරගෙන කිල් වෙලා තියෙනවා නම්බර් 7 එකේ සරකොල්ලා ඕ අෂෙන් අපි වල අෂෙන් කිල් 6ක් අරගෙන ඉස්සරහට ඉන්නවා ඕ සමුරායිව නොක් කරලා තියෙන්නේ සමුරායිව කිල් කරනවා අෂෙන් කිල් කරන්නේ DC අෂෙන්ව කිල් කරනවා එතකොට කියන්න තියෙන්නේ නම්බර් 7 එකේ සරකොල්ලා විතරයි ඉතිරලා තියෙන්නේ GTA DC සමුරායිව කිල් කරනවා ඒ ඇසේ DC E ප්‍රපාත් DC ව මෙහෙම කරනවා ඉතාමත් හොඳයි රොටේට් වෙවි ගාන්ත්‍ර ෂොට් එක ගන්නවා ඒ පැත්තේ ලකියා ඕකෝ මොකද උනේ සනිකව මොකද උනේ කියලා හිතා ගන්නත් බැරි වුණා මට හරි රෙස්පෙක්ට් එක ගන්නත් බැරි වුණා මැච් එක දෙන්නේ DC E ටීම් එක ඒ හොඳ පර්ෆෝමන්ස් එකක් තිබ්බා ද ටීම් එකේ කියන්නේ සතුටුයි අතරම සමහත අතරම හිතා ගන්න බැරි නම් මොකද උනේ කියලා සාරාංශයක් වශයෙන් කියනවා නම් අන්තිමට උනේ සරකොල්ලා ඔව් අන්තිමට පාසියාගේ ටීම් එක BTL DC සමුරායි ඇතුළු සෙට් එක නොක් කරා මිස්ටර් ඩෙවිල් කලින්ම මේ වෙලාව හිටියේ එතකොට ඒ අතර ඒ ෆයිට් එක යද්දි තර්ඩ් පාටි සෙට් වුණා මං හිතන්නේ නම්බර් 1 GC E ටීම් එක හරියටම ටයිමින් එක පොෂන් එක බලලා ඇඩ්වාන්ටේජ් එක ගත්ත කියලා තමයි කියන්න තියෙන්නේ එතකොට අපි බලමු සමුරේ කොහොමද වුණේ කියලා GC E ප්‍රභාත් Q 2යි U turn kill 1යි තම්බියා Q 2යි EW ලකියා Q 2යි සාම සක්සස්ෆුල් ටීම් එකක් අද සෙට් එක තිබ්බ ගෑන්සිය ක්ලෑන් එකේ දෙවෙනි ස්ථානයේ ගන්නේ පසිය ඇතුළු සෙට් එක පසිය කිල් 3යි අෂෙන් කිල් 7යි සරකොල්ල කිල් 5යි ඊයා කිල් 1යි තුන්වෙනි ස්ථානයේ ගන්න DC ගේ සෙට් එක ඩීමන් සමුදා එක කිල් 1යි මිස්ටර් ඩී කිල් 2යි බොස් කිල් අරන්නේ එතකොට නම්බර් 14 එකේ පෑන් රාව සඳුන් මිස්ටර් ඩීමන් කිල් එකක් කරන් තියෙනවා නම්බර් 5 එකේ IX කිල් සුදී මනේ එක කිල් එකක් කරන් තියෙනවා නම්බර් 16 එක අපේ ඊයේ ටොප් පර්ෆෝමින් එතකොට පොයින්ට් ටොප් පර්ෆෝමින් ටීම් එකට කලින් අද යන්න වුණා කුකුලින්ද කිල් අරන්නේ ඒක ආසුරෙන් කිල් අරන්නේ ඒක කොන් ලයිව් එක කිල් එකයි පිටාව ඇති ඒක කිල් වල මෑනින් ලූස NBA කිල් කිල් එක ගන්න අරන් තියෙනවා 1HP කිල් එකයි MN කිල් එකයි ඔක්කොම ෆෝරින් ප්ලේස් එක ලෙජන් තාජන් සෝ ඒක වෙනම් HP ක්ලේඩ් එක කිල් එක කරගෙන එපසෝඩ් 5 එකේ සමරිය ඉතින් සුබපතනා DC ටීම් එකට හොඳ ටීම් එකක් ඇතුළු හොඳ කෙනෙක් තිබ්බා අනිවාර්යෙන් මතක් ගන්න ඕන නම්බර් 2 and නම්බර් 3 ටීම් දෙක සුපිරිම ටීම් ටිකක් නම්බර් 16 එකත් අමතක කරන්න මොකද බෑ ටික ඔන්ලයින් වාකිට කලින් සිනා ගායක දෙකේ මතකයි කිව් 18ක් ගත්ත හැටි යකා වගේ මේව කරලා ඒ පොෆෝමන්ස් එක ඒ රෙකෝඩ් එක කාටවත් කරන්න බැරි වෙයි බලද්දි අපි බලමු කවුරු හරි ට්‍රයි කරයිද කියලා ඒ රෙකෝඩ් එක කරන්න ටෝටල් ස්කෝර් 224 කිස් කියන්නේ දෙවිනේට මම හිතන්නේ කිල් රෙකෝඩ් එක අද තමයි තියන්නේ පසියලගේ සෙට් එක 13යි 16යි කිල් 17 දෙවිනි ස්ථානයේ ඉන්නේ ඒගොල්ල කිල් 17ක් කරගෙන එතකොට මේක තමයි අද සාරාංශය අද සුපිරි මැච් එකක් තිබ්බා තිබ්බේ උණුසුම් භාවයෙන්ද හරියටම ස්පෙක්ටේට් කරන්න බැරුණා ඒ පිළිබඳව මම සමාව අයදිනවා අදත් මැච් එක සාර්ථක කරගන්න උදව් කරපු හැමෝටම ස්තුතියි කියන්න ඕන මැච් එක සුපිරියටම ගියා කට්ටියගේ පර්ෆෝමන්ස් සුපිරියටම තිබ්බා ඉතින් අපි PUBG Mania එපිසෝඩ් 6න් සෙට් වෙනකන් අදට මම ඕගොල්ලන්ගෙන් සමු ගන්නවා හැපි ගේමින් හැමෝටම ජය වේවා